MT5 එකට දාන්න පුළුවන් මාකට් එකේ රිවර්සල් එකක් අඳුරගන්න පුළුවන් ඉන්ඩිකේටර් එකක් ෆ්‍රී ගන්න ඔයත් කැමතිද? එහෙනම් අද වීඩියෝ එක අපි අරගෙන ඇවිල්ලා තියෙන්නේ ඔයා වෙනුවෙන්. ආයිබෝවන් කියලා පිළිගන්නවා බයිනරි කැම්පස් YouTube channel එකට. ඔන්න අද ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙනවා ෆ්‍රී ඉන්ඩිකේටර් එකක්. ඉතින් මේක MT5 එකට දාලා ඔයාලට ඩෙරිව් ට්‍රේඩින් කරන්න පුළුවන්, ෆොරෙක්ස් කරන්න පුළුවන්, ක්‍රිප්ටෝ කරන්සි කරන්න පුළුවන්. මෙන්න මේ වගේ ඕනම ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එකකට පාවිච්චි කරන්න පුළුවන් සහ ඕනම ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එකක තියෙන මාකට් එකක් තේරුම් ගන්න පුළුවන්, මාකට් එකේ රිවර්සල් එකක් අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් ඉන්ඩිකේටර් එකක් තමයි අද ඔයාලා වෙනුවෙන් අපි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මොකද මේ ඉන්ඩිකේටර් එක ගන්න කොහොමද කියන එක මම වීඩියෝ එක ඉස්සරහට ඔයාලත් එක්ක කතා කරනවා. ඉතින් තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් නම් දැම්ම subscribe කරලා එහා පැත්තේ bell icon එක click කරන්න. මොකද trading ඉගෙන ගන්න ඔයාලට හම්බෙන එකම කැම්පස් එක තමයි බයිනරි කැම්පස් කියලා කියන්නේ. බයිනරි කැම්පස් කියලා කියන්නේ YouTube එකේ තියෙන තවත් එක academy එකක් නෙවෙයි. වචනේ පරිසමාන්තරයෙන්ම කැම්පස් එකක්. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා දැනටමත් ඒ ගැන ගොඩක් හොඳට දන්නවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් අද ඔයාලා වෙනුවෙන් අරගෙන අවිල්ලා තියෙන වීඩියෝ එක බලන්න. වීඩියෝ එකේ මුලදී කිව්වා වගේ අද අපි අරන් අවිල්ලා තියෙන ඔයාලා වෙනුවෙන් MT5 platform එකට add කරන්න පුළුවන් ඉන්ඩිකේටර් එකක්. මේක custom indicator එකක්. MT5 එකේ තියෙන ඉන්ඩිකේටර් එකක් නෙවෙයි. වෙනම custom indicator එකක්. මේ ඉන්ඩිකේටර් එක ඔයාලට පේනවා ඇති. මෙන්න මේ විදිහට මාකට් එකේ reversal එකක් ඔයාලට පෙන්වනවා. මේ reversal එකක් පෙන්වුවට පස්සේ ඔයාලට ඒ අදාළ direction එකට trade එකකට enter වෙන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ රතු පාට arrow එකකින් පෙන්වනවා මාකට් එක පහළට යනවා කියලා. ඒ වගේම තමයි නිල් පාට arrow එකකින් පෙන්වනවා මාකට් එක ඉහළට යනවා කියලා. ඉතින් මේ ඉන්ඩිකේටර් එක පාවිච්චි කරන්න පුළුවන් ඔප්ෂන් ට්‍රේඩින් කරන අයට. ඒ කියන්නේ ඩෙරිව් ට්‍රේඩින් කරන අයට, IQ ඔප්ෂන් කරන අයට, එක්ස්පර්ට් ඔප්ෂන් කරන අයට මෙන්න මේ අයටත් මේ ඉන්ඩිකේටර් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ඉන්ඩිකේටර් එක පාවිච්චි කරන්න පුළුවන් MT5 ට්‍රේඩ් කරන අයට. ඒ ඩෙරිව් එක MT5 ට්‍රේඩ් කරන අයට පාවිච්චි කරන්න පුළුවන්. XM කරන අයට පාවිච්චි කරන්න පුළුවන්. XNES කරන අයට පාවිච්චි කරන්න මෙන්න මේවා MT5 බ්‍රෝකර්ස්ලා සෑහෙන ගාණක් ඉන්නවා. ඉතින් මේ ඕනම කෙනෙක් එක්ක ඔයා ට්‍රේඩ් කරනවා නම් ඔයාට පුළුවන් මේ ඉන්ඩිකේටර් එක පාවිච්චි කරන්න. ඒ වගේම තමයි ක්‍රිප්ටෝ කරන්සි මාකට් ඇනලයිස් කරන්නත් මේ ඉන්ඩිකේටර් එක ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි ෂෝට් ටයිම් ෆ්‍රේම්, ලොන් ටයිම් ෆ්‍රේම් මේ දෙකටම ඔයාට මේ ඉන්ඩිකේටර් එක පාවිච්චි කරන්න පුළුවන්. මේ ඉන්ඩිකේටර් එක හරිම ලේසි ඇඩ් කරගන්න. ඒ වගේම තමයි මේ ඉන්ඩිකේටර් එක ඔයාලට ෆී හම්බ වෙනවා. හරි. ඉතින් මේක කොහොමද ගන්න කියලා මම වීඩියෝ එක ඉස්සරහට ඔයාලත් එක්ක කතා කරන්නම්. අපි මුලින්ම මේ ඉන්ඩිකේටර් එක ගැන පොඩ්ඩක් බලමු. ඉතින් හොඳට මතක තියාගන්න ඉන්ඩිකේටර් එකක්. ඉන්ඩිකේටර් එකක් කියපුවාම ඔයාලා දන්නවා ඉන්ඩිකේටර් එකක් කියලා කියන්නේ මොකක්ද කියලා. ඉන්ඩිකේටර් එකක් දැන් කෙනෙකුට මේ වගේ දෙයක් පෙන්වුවාට පස්සේ එයාලා හිතන්න පුළුවන් මේ ඉන්ඩිකේටර් එකෙන් දෙන හැම සිග්නල් එකක්ම ප්‍රොෆිට් කරනවා කියලා. මේක මුලින්ම තේරුම් ගන්න ඕන. මම මේ ගැන කලිනුත් වීඩියෝස් වල ඔයාලත් එක්ක කතා කරලා තියෙනවා. ඉන්ඩිකේටර් එකකින් දෙන හැම සිග්නල් එකක්ම 100%ක් සාර්ථක වෙන්නේ නැහැ. 100%ක් හරියන්නේත් නැහැ. ඒතකොට මේ ඉන්ඩිකේටර් එකකින් දෙන සිග්නල් එකක් තමන්ගේ ස්කිල් එකත් එක්ක එකතු කරලා දෙන අවුට්පුට් එකෙන් තමයි හරි ප්‍රොෆිටබල් ට්‍රේඩ් එකක් අපිට දාන්න පුළුවන්. එන්නේ මේ ඉන්ඩිකේටර් එකකින් දෙන ට්‍රේඩ් එකක් වුණත් ලොස් වෙන්න අවස්ථාව තියෙනවා. දැන් මෙතන අපි ගත්තොත් එහෙම මෙතන අපිට දීලා තියෙන සිග්නල්ස් දෙකම හරියට ඇවිල්ලා තියෙනවා. අපි පිටිපස්සට ගිහිල්ලා බැලුවොත් මෙන්න මෙතන සිග්නල් එකක් දීලා තියෙනවා. අපි දැන් ඔප්ෂන් ට්‍රේඩින් වගේ කරනවා නම් මේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරගන්න පුළුවන්. හැබැයි ෆොරෙක්ස් වගේ මත MT5 ට්‍රේඩ් කරන කෙනෙක් නම් මේ ට්‍රේඩ් එක ඔයාලට පේනවා ඇති. මෙතනින් ඇවිල්ලා මෙන්න මේ කැන්ඩල් එක ස්ටොප් ලොස් එකේ වැදිලා තියෙනවා. ඒතකොට මේ ට්‍රේඩ් එක නම් ලොස් වෙලා තියෙනවා. හරිද? ඊට පස්සේ මෙන්න මෙතන සිග්නල් එකක් දීලා තියෙනවා. මේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරලා තියෙනවා. මේ මෙතන සිග්නල් එකක් දීලා තියෙනවා. මේ ට්‍රේඩ් එකත් ප්‍රොෆිට් කරලා තියෙනවා. හරි? ඒ වගේම තමයි මෙන්න මෙතන සිග්නල් එකක් දීලා තියෙනවා. මෙන්න මෙතන අපි වික් එකට ස්ටොප් ලොස් එක තිබ්බොත් ඒකෙත් ස්ටොප් ලොස් එක ටච් වෙන්නේ නැහැ. අපිට ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරගන්න අවස්ථාව තියෙනවා. මෙන්න මෙතනත් ඒ වගේ ප්‍රොෆිට් කරගන්න අවස්ථාව තියෙනවා. දැන් ඔයාලා දකින්න ඇති සමහර තැන්වල ට්‍රේඩ් එක ලොස් වෙන අවස්ථා තිබ්බා. සමහර තැන්වලදී ට්‍රේඩ් එක ප්‍රොෆිට් වෙන අවස්ථා තිබ්බා. මම අර එකයි කිව්වේ ඔයාලගේ ස්කිල් එකත් ඇඩ් කරලා තමයි ඔයාලා මේ වැඩේ කරන්න ඕන. ඒ වගේම තමයි මේ තියෙන්නේ 1 minute time frame එක. හරි. මේ තියෙන්නේ volatility 100 index එකේ 1 minute time frame එක. ඉතින් මේ 1 minute time frame එකෙත් මේ ඉන්ඩිකේටර් එක හොඳ ඇක්යුරසි එකක් එක්ක වැඩ කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේදී ඔයාලට ටයිම් ෆ්‍රේම් මාරු කරන්න පුළුවන්. මේ 1 minute ඊළඟට මේ තියෙන volatility 100 index එකේ 5 minute chart එක මෙන්න මෙතන සිග්නල් එකක් දීලා තියෙනවා. ඔයාලට මේ වික් එකට තිබ්බොත් එහෙම මෙතන ස්ටොප් ලොස් එකේ වදින්නේ නැහැ. හරි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හරි මේ විදිහට මෙයා සිග්නල් දීලා තියෙනවා.
මේක 5 මිනිත් විතරක් නෙමේ 1 hour 4 hour 1 day මෙන්න මේ ඕනම ටයිම් ෆ්‍රේම් එකකට ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන්. මම එකක් වෙර මල්ටිප්ලයි එහෙම ට්‍රේඩ් කරනවා නම් ඔයාලට මේ ඉන්ඩිකේටර් එකත් එක්ක ට්‍රේඩ් කරන්න අවස්ථාව තියෙනවා. ඊළඟට මේ ඉන්ඩිකේටර් එක දැන් මම මෙතන දාලා තියෙන volatility 100 ඉන්ඩෙක්ස් එකනේ. මේක volatility 100 ඉන්ඩෙක්ස් එක විතරක් නෙමෙයි forex මාකට් වලට උනත් ඔයාලට මේක ඇප්ලයි කරන්න පුළුවන්. මම මෙතන AUD USD කියන මාකට් එක මෙතන ඇඩ් කරගන්නම්. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මේ මාකට් එකේ වුණත් ඔයාලට සිග්නල් එකක් ජෙනරේට් කරගන්න පුළුවන් මේ ඉන්ඩිකේටර් එක හරහා. හරි මෙන්න මෙතනත් ඔයාලට පේනවා ඇති සිග්නල් එකක් දීලා තියෙනවා. මෙන්න මෙතනත් ඔයාලට පේනවා ඇති සිග්නල් එකක් දීලා තියෙනවා. මෙතනත් ඔයාලට පේනවා ඇති සිග්නල් එකක් ජෙනරේට් කරලා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේක volatility මාකට් වලට විතරක් නෙමෙයි ඔයාලට අවශ්‍ය ඕන මාකට් එකකට ඉන්ඩිකේටර් එක ඇඩ් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ ඉන්ඩිකේටර් එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්නම් සහ මේ ඉන්ඩිකේටර් එක ඇඩ් කරගන්න කොහොමද කියලා මම දැන් කියලා දෙන්නම් ඔයාලට. ඉතින් මේ වීඩියෝස් බලන්නේ ගොඩක් ඩෙරිව් කරන අයනේ ඩෙරිව් ප්ලැට්ෆෝම් එකේ ට්‍රේඩ් කරන අය තමයි ගොඩක් වෙලාවට මගේ වීඩියෝස් බලන්නේ. එතකොට ඩෙරිව් කරන කෙනෙකුට එහෙම නැත්නම් ඩෙරිව් කරන්නේ නැති කෙනෙකුටත් මේ වැඩේ කරන්න පුළුවන්. MT5 ඩෙරිව් MT5 account එකක් ක්‍රියේට් කරගන්න ඕන. MT5 account එකක් ක්‍රියේට් කරන්න කොහොමද කියලා මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එකේ link එක මම දාලා තියන්නම් description එකේ. ඔයාලට පුළුවන් මේ link එකේ විදිහට ගිහිල්ලා ඩෙරිව් MT5 account එකක් ක්‍රියේට් කරගන්න. හරි ඒ වීඩියෝ එක බලන්න. වීඩියෝ එක බලලා MT5 account එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. MT5 account එකක් ක්‍රියේට් කරගන්න. ඒ ක්‍රියේට් කරගද්දි මතක ඇතුව ඔයා රියල් account එකට ඩෙරිව් එකේ රියල් account එකට මාරු වෙලා තමයි MT5 account එක ක්‍රියේට් කරන්න ඕනේ. නැත්නම් ඩිමෝ account එක විතරයි ක්‍රියේට් වෙන්නේ. රියල් account එක ක්‍රියේට් වෙන්නේ නැහැ. ඒ නිසා ඩෙරිව් රියල් account එකට මාරු වෙලා ඩිමෝ account එකක් ක්‍රියේට් කරගන්න. ඒ වීඩියෝ එකේ link එක මම description එකේ දාලා තියෙනවා. ඒ විදිහට MT5 account එකක් ක්‍රියේට් කරගත්තට පස්සේ ඒකේ settings හදාගන්න හැටි හැම දෙයක්ම මම වීඩියෝ එකේ දාලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එයි. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ආවට පස්සේ මම දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද මේ කස්ටම් ඉන්ඩිකේටර් එකක් MT5 එකට ඇඩ් කරගන්න කියලා. මේක ඩෙරිව් එකෙත් එහෙමයි වෙන MT5 බ්‍රෝකර් කෙනෙක් වා යූස් කරනවා නම් ඒත් මේ විදිහටම තමයි කරන්න තියෙන්නේ. ඔයා මේ ඉන්ටර්ෆේස් එකට ආවට පස්සේ ඔයාට තියෙන්නේ මෙන්න මෙතනින් ෆයිල් කියන එකට යන්න. ෆයිල් කියන එකට ගිහිල්ලා open data folder කියලා මෙතන එකක් තියෙනවා ඔප්ෂන් එකක්. මෙන්න මේ open data folder කියන එක ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ෆෝල්ඩර් එකක් ඕපන් වෙනවා. ෆෝල්ඩර් එකක් ඕපන් වුණාට පස්සේ මෙන්න මේකේ තියෙනවා MQL5 කියලා ෆෝල්ඩර් එකක්. ඔයා මෙන්න මේ ෆෝල්ඩර් එකට යන්න. මේ ෆෝල්ඩර් එකට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා indicators කියලා. මෙන්න මේ indicators කියන එකට යන්න ඕනේ. ඔයා මෙන්න මේ වගේ ෆෝල්ඩර් එකකට යනවා. මෙතන තමයි අපේ custom indicators තියෙන්නේ. තව indicators කීපයක්ම තියෙනවා. මම ඉස්සරහට ඔයාලට මේ indicators උත් ඔයාලා කැමති නම් ඔයාලට දෙන්නම්. හරි. මේ ෆෝල්ඩර් එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලා මම දීපු ඉන්ඩිකේටර් ෆයිල් එක. හරිද? මෙන්න මේ තියෙන්නේ මම දීපු ඔයාලට ඉන්ඩිකේටර් ෆයිල් එක. ඔයා මෙතනින් මෙන්න මේක කොපි කරගන්න. හරි? මෙන්න මෙතනින් කොපි කරගන්න. කොපි කරගෙන අර ෆෝල්ඩර් එකට මේක ඇවිල්ලා පේස්ට් කරගන්න. හරිද? ඔන්න ඔය විදිහට පේස්ට් කරගන්න. පේස්ට් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට මේ ඉන්ඩිකේටර් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට තියෙන්නේ මෙන්න මේ MT5 platform එක සම්පූර්ණයෙන්ම ක්ලෝස් කරලා දාන්න. මම මෙතනින් මෙන්න මේක ක්ලෝස් කරලා දානවා. හරි? ඔන්න දැන් මම ඒක ක්ලෝස් කරා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ආපහු සැරයක් MetaTrader 5 එහෙම නැත්නම් MT5 කියන platform එක ඕපන් කරගන්න. හරි. ඔන්න මම දැන් ආපහු මේ platform එක ඕපන් කරගත්තා. ඕපන් කරගත්තට පස්සේ ඔයාලට හරිම ලේසි මෙන්න මේ අර indicators කියලා අපි ඕපන් කරගත්ත ෆෝල්ඩර් එකේ තියෙන BC Lucky Reversal කියන එක උඩ ඩබල් ක්ලික් කරන්න. ඩබල් ක්ලික් කරාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන insert කියන එකට ගිහිල්ලා indicators කියන එකට ඇවිල්ලා මෙන්න මේ custom indicators වල මෙන්න මේ තියෙන BC Lucky Reversal කියන indicator එක එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ message එකක් එනවා. ඊට පස්සේ ඒක okay කරන්න. ඔන්න දැන් ඔයාට පේනවා ඇති මෙන්න මෙතනින් මාකට් එක ඩවුන් වෙනවා කියලා ඔයාට සිග්නල් එකක් දීලා තියෙනවා. හොඳට මතක තියාගන්න මේ දෙන සිග්නල් එක එකපාරට නැති වෙන්න පුළුවන්. ඔයා මෙන්න මේ කැන්ඩල් එකෙන්ම ට්‍රේඩ් එකට එන්ටර් වුණොත්. ඒ නිසා මතක තියාගන්න මෙන්න මේ කැන්ඩල් එක හැදිලා ඉවර වුණාට පස්සේ තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. මොකද මේ කැන්ඩල් එක හදිසියෙ හරි ආපහු වෙනස් වුණොත් මේ සිග්නල් එක නැති වෙන්න පුළුවන්. ඒ නිසා මේ කැන්ඩල් එක හැදිලා වුණාට පස්සේ තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ඕන. දැක්කද? සිග්නල් එක මේ කැන්ඩල් එකෙන් අපිට හම්බුන්නේ නැහැ. වෙනස් වුණා. අර දැකපු ගමන් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න එපා. මේ අදාළ කැන්ඩල් එක හැදිලා ඉවර වුණාට පස්සේ තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ඕන. ඔන්න දැන් මේ සිග්නල් එක නැති වුණා. ඒ කියන්නේ
එතනදී එන්ට්‍රි එකක් දීලා තියෙනවා. හැබැයි එන්ට්‍රි එක වෙනස් වුණා. දැන් ගොඩක් වෙලාවට මෙයා රතු පාට කැනල් එකක් වුණොත් මෙතනින් අපිට සිග්නල් එක දෙයි රතු පාට කැනලක් විදිහට. හැබැයි ක්ලෝස් වෙන්න ඕන. රතු පාට කැනලක් වෙච්ච එකම මෙයා සිග්නල් එක පෙන්නනවා. හැබැයි ඒක රතු පාට කැනලක් විදිහට ක්ලෝස් වුණොත් විතරයි ඒක ෆික්ස් වෙන්නේ. එහෙම නැත්තම් ඒක ආයෙ වෙනස් වෙන්න පුළුවන් මාකට් එක විදිහට. අපි අර ඉන්ඩිකේටර්ස් වල දකින්න සමහරලාට ක්‍රොස් වෙනවා. හැබැයි කැනල් එක වෙනස් වුණ ගමන් ආපහු ක්‍රොසින් එක නැති වෙලා ලයින් එක ඈත් වෙනවා. අන්න ඒ වගේ වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ නිසා ඒ අදාළ කැනල් එක ක්ලෝස් වුණාට පස්සේ තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ ඒ සිග්නල් එක ඒ විදිහටම තිබ්බොත්. එහෙම නැත්නම් අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. ඒක අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕන. හරි. දැන් ඔයාලා දන්නවා මේ ඉන්ඩිකේටර් එක මේ ප්ලැට්ෆෝම් එකට ඇඩ් කරගන්නේ කොහොමද කියලා. හරිද? දැන් මම ඔයාලට කියන්න යන්නේ කොහොමද මේ ඉන්ඩිකේටර් එක ඔයා ගන්න කියලා. ඉතින් මේ ඉන්ඩිකේටර් එක මම කිව්වා ඔයාලට සම්පූර්ණයෙන්ම ෆ්‍රී දෙන්න. ඔයාලා සතයක්වත් ගෙවන්න අවශ්‍ය නැහැ මේ ඉන්ඩිකේටර් එක ගන්න. මේ ඉන්ඩිකේටර් එක ගන්න ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයා ඉන්න ඕනම ගෲප් 5කට ෂෙයා කරලා මෙන්න මේ තියෙන නම්බර් එකට අපිට ස්ක්‍රීන්ෂොට් ටික WhatsApp කරන්න. මෙන්න මේ නම්බර් එකට මේ වීඩියෝ එක ඔයා කැමති ගෲප් 5කට ෂෙයා කරලා ඒකේ ස්ක්‍රීන්ෂොට් එක අපිට WhatsApp කරන්න. එතකොට ඔයාට මේ ඉන්ඩිකේටර් එක අපි ඒ WhatsApp එකටම සෙන්ඩ් කරනවා. ඔයාලා සතයක්වත් ගෙවන්න අවශ්‍ය නැහැ. හරිද? හරි පුංචි දෙයක් කරන්න තියෙන. මේ වැඩේ කරලා ඉවර වෙලා ඔයාට පුළුවන් මේ ඉන්ඩිකේටර් එක ගන්න. හරි. දැන් මේ බලන්න. මෙතන අපි අර හදිස්සියට ට්‍රේඩ් එක ගත්තා නම් මේ ට්‍රේඩ් එක අපි ලොස් නේද? මේ ට්‍රේඩ් එක අපි ලොස් වෙනවා. ඉතින් ඒ නිසා හරියට ඒ කන්ෆර්මේෂන් එක ආවට පස්සේ තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ඕනේ. එහෙම නැතුව අපි එකපාරට කලබල වෙලා ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. ආපහු මම කියන්නම්. ඔයාට සිග්නල් එකක් මෙතන පෙන්නයි. ඔන්න ඔය විදිහට මෙන්න මේ පෙන්නන සිග්නල් එක ඔයා ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න නම් මෙන්න මේ කැනල් එක හැදිලා ඉවර වෙද්දිත් ඒ ඇරෝ එක තියෙනුනේ. දැක්කද නැති වුණා. මාකට් උඩට යද්දි ඒ ඇරෝ එක නැති වුණා. හරිද? එතකොට මේ කැනල් එක හැදිලා ඉවර වුණාට පස්සේ තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. ඒ හැදිලා ඉවර වෙද්දිත් මේ ඇරෝ එක ඒ විදිහටම තියෙන්න ඕන. එහෙම තිබ්බොත් විතරයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. නැත්නම් අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. ඒක අනිවාර්යයෙන් මතක තියාගන්න. මොකද නැත්නම් මේක නැති වෙනවා. හරි? මම හිතනවා දැන් ඔයාලට මේක පැහැදිලි වෙන්නේ නැති කියලා. හරි. දැන් මේ විදිහට අපි ඉන්ඩිකේටර් එක ඇඩ් කරගත්තානේ. මේ ඉන්ඩිකේටර් එක හරියටම වැඩ කරන්න නම් ඔයාලට සිද්ධ වෙනවා තව චූටි දෙයක් කරන්න. ඒ තමයි මෙන්න මේ තියෙන tools කියන එකට එන්න. tools කියන එකට ආවට පස්සේ මෙන්න මෙතන තියෙන option කියලා එකක්. මෙන්න මේ option කියන එකට එන්න. මේකට ඇවිල්ලා ඉවර වෙලා මෙන්න මෙතන තියෙනවා expert advisor කියලා option එකක්. ඔයා මෙන්න මේකට එන්න. මෙන්න මේකට ඇවිල්ලා මෙන්න මේ allow DLL imports කියන එකට ටික් එක දාගන්න. මේක අනිවාර්යයෙන්ම කරගන්න. සමහරට මේක හරියට ඔයා කරේ නැත්නම් ඉන්ඩිකේටර් එක වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. හරිද? මෙන්න මේකත් enable කරලා ඔයා okay බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට ඒ අදාළ දෙන සිග්නල් එකට ට්‍රේඩ් එක දාන්න තමයි තියෙන්නේ. මම ආපහු මතක් කරන්නම් මේ ඉන්ඩිකේටර් එක ගන්න කොහොමද කියලා. ඔයාට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයා ඉන්න group 5කට ෂෙයා කරලා ඒකේ ස්ක්‍රීන්ෂොට් එක අපිට දාන්න. හරි? ඒක WhatsApp group වෙන්න පුළුවන්, Telegram group වෙන්න පුළුවන්, Facebook group වෙන්න පුළුවන්, ප්‍රශ්නයක් නැහැ. ඔයා ඉන්න ඕනේ මේකට ෂෙයා කරන්න ඔයාට හැකියාව තියෙනවා. ෂෙයා කරලා අපිට WhatsApp කරන්න ඔයාගේ ස්ක්‍රීන්ෂොට් 5 අපි ඔයාට මේ ඉන්ඩිකේටර් එක එවනවා. සතයක්වත් ඔයාට වියදම් කරන්න දෙයක් නැහැ. ආපහු මතක් කරනවා ඉන්ඩිකේටර් එකකදී ප්‍රෙඩික්ෂන් එකක් විතරයි කරන්න පුළුවන්. 100% accuracy එක ගන්න නම් ඔයාට හම්බ වෙන්නේ නැහැ මේ ලෝකේ තියෙන කිසිම ඉන්ඩිකේටර් එකක. මම පෙන්නුවා ඔයාලට මේකෙත් loss වෙන trades තිබ්බා. ඒ නිසා ඕනම ඉන්ඩිකේටර් එකක් පාවිච්චි කරද්දී රිස්ක් එක තියෙනවා. ඒ රිස්ක් එක අරගෙන තමයි කරන්න ඕන. ඒ රිස්ක් එක අඩු කරගන්න නම් ඔයාට කරන්න තියෙන එකම දේ තමයි ඔයාගේ ස්කිල් එක පුළුවන් තරම් ඩිවෙලොප් කරගන්න එක. ඉතින් මේ තියෙන්නේ අර ඉස්සෙල්ලා පෙන්නපු සිග්නල් එක. හරිද? පේනවද? ඔන්න අර ඇරෝ එක ආවා. මාකට් එක මොකද වෙලා තියෙන්නේ? මාකට් එක පහළට ගමන් කරලා තියෙන. මම එකක් කිව්වා ඒ කැනල් එක හැදෙනකන් ඉන්න කියලා. අපිට මෙන්න මෙහෙන් තමයි මුලින්ම සිග්නල් එක ආවේ. හැබැයි කැනල් එක වෙනස් වුණාට පස්සේ සිග්නල් එක නැති වුණා. දැන් ඔන්න ඔයාලට පේනවා ඇති මාකට් එක පහළට ඇවිල්ලා තියෙනවා. දැන් rise and fall කරන කෙනෙක් නම් එයාට පුළුවන් 5 minute trade එකක් දාන්න. මාකට් එක පහළට ගමන් කරලා තියෙනවා විනාඩි 5 ඉවර වෙද්දී. ඉතින් ওই විදිහට තමයි මේ ඉන්ඩිකේටර් එකත් එක්ක ට්‍රේඩ් කරන්නේ. හරි. අපි ඉස්සරහට තව වීඩියෝස් අරගෙන එන්නම්. ඔයාලා කැමති නම් මේ ඉන්ඩිකේටර් එකත් එක්ක මේ ඉන්ඩිකේටර් එක විතරක් නෙවෙයි තව ඉන්ඩිකේටර්ස් ගොඩක් ඔයාලා වෙනුවෙන් අරගෙන ආවිල්ලා තියෙනවා. ඉතින් ඒවට කැමති අය ඉන්නවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉන්ඩිකේටර්ස් උත් සතයක්වත් ගන්නේ නැතුව ඔයාලට අපි දෙනවා. හරි ෆ්‍රී තමයි ඔයාලා වෙනුවෙන් ඒවා අරගෙන එන්නේ.
ඒවගේම තමයි වාගේ ගරුප් පහකට මේ විඩියෝ ෂයා කරලා දැම්මම WhatsApp එකට මැසේජ් එකක් දාන්න දැම්මම වාට මේ ඉන්ඩිකේටර් එක ගන්න හැකියාව තියෙනවා. එහෙනම් අදට ඔයාලා වෙනුවෙන් අරගෙන අපි වීඩියෝ එක අපි මෙතනින් ඉවර කරනවා. ඔයාගේ ට්‍රේඩින් වැඩ කරතු හැම දෙයකටම good luck, all the best.